ඔයාලා හැමෝම මාම්ස් කිචන් YouTube channel එකට සාදරයෙන් පිළිගන්නවා. අද මම ඔයාලට කියලා දෙන්න යන්නේ හැමදාම හදන බිත්තර රොටියට වඩා වෙනස් විදියකට හදන බිත්තර රොටි රෙසිපි එකක්. අපි දැන් බලමු මේ රසවරස පිඹුණු බිත්තර රොටි හදාගන්නේ කොහොමද? උවමනා කරන්නේ මොනවද කියලා. පාන් පිටි ග්‍රෑම් 250ක්, බිත්තර 2ක්, yeast තේ හැඳි 4න් එකක්, සීනි තේ හැන්දක්, ලුණු රස අනුව, සිහින්න කපාගත් මධ්‍යම ප්‍රමාණයේ බීලුණු ගෙඩි භාගයක්, සිහින්න කපාගත් අමු මිරිස් කරල් 2ක්, සිහින්න කපාගත් කරපිංචා කොළ ස්වල්පයක්, පොල් තෙල් තේ හැන්දක්, වතුර අවශ්‍ය ප්‍රමාණයට. මුලින්ම පිඹුණු බිත්තර රොටි මිශ්‍රණය හදාගන්න කඩාගත් බිත්තර දෙක භාජනයට දාගෙන පෙනෙනකන් හොඳින් බීට් කරගන්නවා. පෙනෙනකන් හොඳින් බීට් කරගත්තට පස්සේ ඒකට yeast චීනි එකතු කරගෙන හොඳින් බීට් කරගන්නවා. ඊළඟට පාන් පිටි එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. දැන් වතුර ටික ටික එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. ඔයාලා රොටි මිශ්‍රණය හදාගන්නකොට මේ වගේ ටිකක් දියාරුවට හදාගන්න. දැන් හදාගත් රොටි මිශ්‍රණය පැය භාගයක් පිපෙන්න වහලා තියාගන්න. පැය භාගයකට පස්සේ රොටි මිශ්‍රණය හොඳට පිපිලා තියෙනවා. දැන් රසායනික ලුණු එකතු කරගෙන හොඳට කලවම් කරගන්නවා. ඊළඟට සිහින්න කපාගත් ලුණු, අමු මිරිස්, කරපිංචා එකතු කරගෙන හොඳින් කලවම් කරගන්නවා. දැන් හදාගත් රොටි මිශ්‍රණය පැත්තකින් තියාගන්නවා. රොටි පුච්ච ගන්න තෙල් ටිකක් ගාගත් පෑන් එක ලිපේ තියාගෙන ගින්දර අඩුවෙන් දාගන්නවා. පෑන් එක රත් වුණාට පස්සේ රොටි මිශ්‍රණය අවශ්‍ය ප්‍රමාණයට දාගන්නවා. දැන් පියනකින් වහගන්න. පැත්තක් රන්වන් පාටට පිච්චුණාට පස්සේ අනිත් පැත්ත හරව ගන්නවා. දෙපැත්තම රන්වන් පාටට පිච්චුණාට පස්සේ ලිපෙන් ඉවත් කරගන්නවා. ඔයාලට උදේ කෑමට රෑ කෑමට මේ විදියට ඉක්මනින් ලේසියෙන් පිඹුණු බිත්තර රොටි හදාගන්න පුළුවන්. ඔයාලත් හදලා රස බලන්න. ඔයාලා මගේ රෙසිපි එකට කැමති නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, කමෙන්ට් කරන්න. මගේ channel එක තාම subscribe කරලා නැත්නම් subscribe කරන්න.